ඉංග්‍රීසි කතා කරන්න ආසාවක් ගන්න පුළුවන් මේ වීඩියෝ එකෙන්. මේක අග වෙනකම් බලන්න හොඳට උගන්වනවා නම් දිගටම ස්පෝකන් ඉංග්‍රීසි හදාගන්න යන්නෙත් රුපියල් 3000ක් විතරයි එක පන්තියක් බලලා සම්බන්ධ වෙන්න පුළුවන්. බලමු සරලව පාඩම. මම ආවා ගාල්ලට. මුලින්ම කරන්නේ මම අදහස පෙන්වන්න I පදය එකතු කරගෙන යනවා. මම නම් I. ආවා කියනකොට came. C A M E came. ශබ්ද කිරීමත් මම ඉස්සරහෙන් ලියන්නම්. මම ආවා I came. මං ආවේ කොහේටද? ගාල්ලට. සරලයි. I came. ආපු ස්ථානය, ආපු තැන to සමග සම්බන්ධ කරන්න. මං ආවා ගාල්ලට. I came to Galle. නැවත බලන්න. මම I, මම ආවා I came, මං ආවා ගාල්ලට I came to Galle. මං ආවා මාතරට I came to Matara. මං ආවා කොළඹට I came to Colombo. ඉතින් මේ විදිහටයි පන්තිය උගන්වන්නේ. පොත් 200ක් ඔඩියෝ 100ක් ලැබෙනවා. ඉස්කෝලේ ගියත් නොගියත් එන්න පුළුවන්. ශබ්ද කරන්න, වාක්‍ය හදන්න, වචන හදන්න ඔක්කොම උගන්වනවා. විස්තර ගන්න නම දාලා තියන්න.